Xiaomi සමාගම හොයාගෙන තියෙනවා ඔයාගේ ස්මාර්ට් ඩිවයිස් එක බැටරි එකේ හෙල්ත් එක ඩිටෙක්ට් කරගන්න පුළුවන් අලුත්ම අලුත් ටෙක්නොලොජි එකක්. ඒක හරහා බැටරි එකෙන් වෙන යන අනතුරු, ඒ වගේම බැටරි එක රිප්ලේස් කරන්න යන කාලය, බැටරි එක රිප්ලේස් කරන්න ඕන වෙලාව වගේ දේවල් අපිට කලින්ම නොටිෆයි කරනවා. අද අපි කතා කරමු වීඩියෝ එකෙන් ඒ ගැන. ස්මාර්ට් ඩිවයිස් එකක් එහෙම නැත්නම් ස්මාර්ට් ෆෝන් එකක් වගේ දෙයක් ගන්න යනකොට ඒකේ තියෙන බැටරි එක ගැන අනිවාර්යෙන් අවධානය යොමු කරන්න. මොකද බැටරි එක කියලා කියන්නේ ඒ ස්මාර්ට් ඩිවයිස් එක අපි මිලදී ගන්නවද නැද්ද කියලා තීරණය කරන එක්තරා සාධකයක්. ඉතින් බැටරි කැපැසිටි එක වැඩි නම් අපිට එක charge එකකින් අපිට ගොඩක් වෙලා පාවිච්චි කරන්න පුළුවන්. දවස් කීපයක් වුණා. ඉතින් මෙන්න මේ විදිහට පාවිච්චි කරන බැටරි එකේ ආයු කාලයක් තියෙනවා. මේක කල් ඉක්ුත් වෙන දවසක් තියෙනවා. ඒ වගේම රිප්ලේස් කරන්න වෙන දවසකුත් තියෙනවා. ඉතින් මෙන්න මේ දවස ගැන අපි හරියටම දැනගත්තොත් එහෙම අපිට පුළුවන් අපේ ඩිවයිස් එක ආරක්ෂා කරගන්න වගේම අපිට සිද්ධ වෙන හදිසි අනතුරු වලිනුත් බේරෙන්න. මොකද අපි පහුගිය කාලේ දැක්කා ගොඩක් අනතුරු සිද්ධ වෙනවා මෙන්න මේ ස්මාර්ට් ඩිවයිසස් වල, ස්මාර්ට් ෆෝන්ස් වල බැටරි එක පුපුරලා. සමහර ලාවට ජීවිත හානි පවා සිද්ධ වෙලා තියෙනවා අපි දැක්කා. ඉතින් මෙන්න මේකෙන් වළක්ව ගන්න කොහොමද? මෙන්න මේකෙන් වැළකෙන්නේ කොහොමද කියන එක ගැන පරීක්ෂණ කරපු Xiaomi සමාගම හොයාගෙන තියෙනවා ටෙක්නොලොජි එකක්. මේ විදිහේ බැටරි එක කල්ලිකුත් වෙන්න කලින්ම ඒ ගැන යූසර්ට නොටිෆයි කරන්න, යූසර්ට දැනුම් දෙන්න ටෙක්නොලොජි එකක්. ඉතින් මෙන්න මේ ටෙක්නොලොජි එක හරහා අපිට පුළුවන් වෙයි මින් ඉස්සරහට බැටරි එකකින් වෙන්න යන හදිසි අනතුරු වගේම ඩිවයිස් එකට වෙන්න තියෙන හානිත් වළක්ව ගන්න. ඉතින් මෙන්න මේ ටෙක්නොලොජි එක ඇතුලේ ඇත්තටම මොකද්ද වෙන්නේ කියන එක ගැන මම ඔයාලට කියන්නම්. මුලින්ම කියන්න ඕන Xiaomi සමාගමේ ටෙක්නොලොජි එක හොයාගත්තේ අද ඊයක නෙවෙයි. මේක හොයාගන්නේ 2017 දී. ඉතින් 2017 ජනවාරි 20 මේක පේටන්ට් එකට ඇප්ලයි කරනවා Xiaomi සමාගම. හැබැයි මේකට ඇප්‍රූවල් එක හම්බෙන්නේ 2021 පෙබරවාරි 8 වෙනිදා. අවුරුදු 4කටත් පස්සේ. ඉතින් මොන වුණත් මේ ටෙක්නොලොජි එකේ තියෙන ප්‍රායෝගික බව සහ සාර්ථක බව නිසා මේකට පේටන්ට් එක හම්බෙලා තියෙනවා. දැන් අපි බලමු ඇත්තටම කොහොමද මේ ටෙක්නොලොජි එක වැඩ කරන්නේ කියලා. දැනට මාකට් එකේ තියෙන ස්මාර්ට් ඩිවයිසස් වල, ස්මාර්ට් ෆෝන්ස් වල හැම එකම වගේ තියෙන්නේ ලිතියම් අයන් බැටරි එකක්. ඉතින් මෙන්න මේ ලිතියම් අයන් බැටරි එකේ කාලය ඉක්ුත් වෙනකොට, මේක රිප්ලේස් කරන්න කාලය හරි වෙනකොට මේ බැටරි එක පිම්බෙන්න ගන්නවා. ඒකට ඉංග්‍රීසියෙන් කියනවා බවුච් වෙනවා කියලා. ඉතින් මෙන්න මෙහෙම බැටරි එකක් බවුච් වෙන ගන්නකොට අන්න ඒක ඩිටෙක්ට් කරගෙන තමයි මේ ටෙක්නොලොජි එක නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් ඒක වෙන්නේ මෙහෙමයි. මුලින්ම මේ ලිතියම් අයන් බැටරි එක දාන්න බැටරි කම්පාර්ට්මන්ට් එකක් ස්මාර්ට් ඩිවයිස් එක ඇතුලේ හදනවා. ඉතින් මෙන්න මේ බැටරි කම්පාර්ට්මන්ට් එක ඇතුලේ බැටරි එක ටච් වෙන්න සෙරමික් ලේයර් එක කාලේප කරනවා. මෙන්න මේ සෙරමික් ලේයර් එකට පුළුවන් එක එක සිග්නල් අඳුර ගන්න. ඒ වගේම තමයි මේ බැටරි කම්පාර්ට්මන්ට් එකට එළියෙන් ඒගොල්ලෝ සර්කිට් එකක් නිර්මාණය කරනවා. මේ සර්කිට් එකට පුළුවන් මේ සෙරමික් ලේයර් එකෙන් දෙන සිග්නල් එකක් අඳුර ගන්න. ඉතින් වැඩේ වෙන්නේ මෙහෙමයි. බැටරි එක බවුච් වෙන ආරම්භක අවස්ථාවේදීම මේ සෙරමික් ලේයර් එකට පුළුවන් ඒක අඳුර ගන්න. ඉතින් මේක අඳුරගෙන ඒක සිග්නල් එකක් ජෙනරේට් කරනවා. ඒ සිග්නල් එක දෙනවා එළියේ තියෙන සර්කිට් එකට. ඒ සර්කිට් එක හරහා පුළුවන් මේ ස්මාර්ට් ඩිවයිස් එකට දැනුම් දෙන්න මෙන්න බැටරි එක බවුච් වෙන්න හදන්නේ කියලා. ඉතින් එතකොට අපිට පුළුවන් තීරණයක් ගන්න මේ බැටරි එක රිප්ලේස් කරනවද එහෙම නැත්නම් මේ ඩිවයිස් එක අයින් කරනවද කියලා. ඉතින් මෙන්න මේ හරහා අපිට පුළුවන් බැටරි එක බවුච් වෙන කලින්ම අඳුරගෙන අපේ ඩිවයිස් එක ආරක්ෂා කරගන්න වගේම අපිට සිදුවන හදිසි අනතුරු වලිනුත් වළකින්න. ඉතින් මෙන්න මේ විදිහට තමයි Xiaomi සමාගම මේ ටෙක්නොලොජි එක හඳුන්වලා දෙන්නේ. ඒ වගේම තමයි පහුගිය කාලය තුළ Xiaomi සමාගම ඩොලර් බිලියන 10කට වඩා වියදම් කරලා තියෙනවා ඒගොල්ලන්ගේ R&D වැඩවලට. ඒ කියන්නේ ඒගොල්ලන්ගේ පරීක්ෂණ වැඩවලට. ඉතින් මෙන්න මේ පරීක්ෂණ වැඩවල එක ප්‍රතිඵලයක් තමයි මෙන්න මේ විදිහට බැටරි වල හෙල්ත් එක අපිට කලින්ම නොටිෆයි කරන ටෙක්නොලොජි එක. ඉතින් ස්මාර්ට් ඩිවයිසස් එදිනෙදා පාවිච්චි කරන යූසර්ස්ලා විදිහට අපිට මේ ටෙක්නොලොජි එක ගොඩක්ම වැදගත් වෙයි. අපේ ඩිවයිස් එක ආරක්ෂා කරගන්න වගේම අපිට සිදුවන හදිසි අනතුරු වලින් වළකින්නත්. ඉතින් මෙන්න මේ වගේ ගොඩාක් ඉන්ටරෙස්ටිං දේවල් Xiaomi සමාගම කරලා තියෙනවා. ඉතින් මම ඉස්සරහා වීඩියෝ වලිනුත් ඒවා එකින් එක ඔයාලට අරගෙන එන්නම්. ඔයාලා මොකද අද වීඩියෝ එක ගැන හිතන්නේ? ඔයාලට තියෙන අදහස්, යෝජනා, චෝදනා හැමදේම පහළ තියෙන කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. ඒ වගේම තමයි ලයික් කරන්න මේ වීඩියෝ එක හොඳයි නම්, ෂෙයා කරන්න යාළුවන්ටත් බලා ගන්න. ඒ වගේම අපේ කන්ටෙන්ට් හොඳයි කියලා හිතනවා නම් අපිව සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. ඉතින් මේ වගේ තවත් වීඩියෝ එකකින් අපි නැවතත් හමු වෙමු.